මේ ආපදා සහන ලබා දීමේදී තන්නිකර JVP එකේ දේශපාලන යාන්ත්‍රණය ක්‍රියාත්මක කරන්න හදනවා මේ අහිංසක ජනතාවට සහන ලබා දීමේදී. එක පැත්තකින් නගරවල ප්‍රදේශවල එකතු කරපු සහන ආධාර ටික රතු තරුව ගහලා බෙදන්න කටයුතු කරනවා. අනිත් පැත්තෙන් මහජන බදු මුදලෙන් එකතු කරගත්ත මේ භාණ්ඩාගාරයෙන් ලබා දෙන, ඉතා පැහැදිලිවම කියන්නේ මේ සහන කිසිවක් ජනතා විමුක්ති පෙරමුණේ පක්ෂ මූලස්ථානයෙන් පැලවත්තෙන් දෙන ඒවා නෙමෙයි. මහජන බදු මුදල් වලින් තමයි මේ සහන ආධාර ජනාධිපතිවරයා වීරයා වගේ ඇවිල්ලා කතා කරලා කියන්නේ. එතකොට ඒ සහන ආධාර ලබා දෙනකොට හැම ගමකම ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධානියෙක් සභාපති වෙලා තියෙන මේ ප්‍රජාශක්තියේ අවසරය මැදිහත් වීම ඇති වෙලා තියෙනවා. අද රජයේ නිලධාරීන්ට ස්වාධීනව ඒ වැඩ කටයුතු ටික කරගන්න බැරි වෙලා තියෙනවා. මොකද දේශපාලන මැදිහත් වීම ඉතාම දරුණු ලෙස ක්‍රියාත්මක වෙනවා. ඒක හින්දා මේ 2.50 වැඩ කරන්න එපා. මේ අහිංසක ජනතාවගේ බදු මුදල් වලින් එකතු කරගත්ත මේ මුදල් ටික මේ ජනතාවට යලි ලබා දෙනකොට සහනාධාර හැටියට නිකන් මේ ලකුණු දාගන්න උත්සාහ කරන්න යන්න එපා.